පාපන්දු චුක්කු කියලා කියන්නේ කොරියානු ජාතිකයන්ගේ ඉතාමත් ප්‍රිය කරන ක්‍රීඩා අතරින් එකක්. චුක්කු ක්යොංගි කියලා කියන්නේ පාපන්දු තරඟවලට. ඔන්න ලෝක පාපන්දු තරඟාවලියක් තියෙනවා. මේ තරඟාවලියේ තමන්ගේ රටේ අයට ජයග්‍රහණය පතලා ඔල්වරසන් දෙනවා. මේ ඔල්වරසන් දීම ප්‍රීති ඝෝෂා පැවැත්වීමට අපි කියනවා 응원하다 කියලා. 응원하기 위해 ජයග්‍රහණය පතා ප්‍රීති ඝෝෂා පැවැත්වීම සඳහා ඔන්න කට්ටිය එකතු වෙලා ඉන්නවා සෝල් අගනුවර ක්වංහමුන් කියන මේ විශාල තැනට. මේ පිටිපස්සේ පේන කන්දත් ලොකු බුක්හන්සන් කියන කන්ද, ඒ යට තමයි ජනාධිපති මන්දිරය තියෙන්නේ. එතන ඔයගොල්ලෝ දකින්න ඇතිනේ. සෙජොං තෙවාං ඔයගොල්ලෝ හැමෝම දන්න හංගල් නිර්මාණය කරපු ඒ රජ්ජුරුවන්ගේ ස්ටැචු එකකුත් තියෙනවා නේද? බාල මහලු තරුණ පුංචි හැමෝම එකතු වෙලා අද ලෑස්ති වෙන්නේ ලොකු වැඩකට. සෝල් අගනුවර ඉඳන් චුක්කු 응원하는 사람들. තවත් කොරියානු ජාතිකයෝ එකතු වෙලා සාමූහිකව කරන වැඩක්.